හුයි කියන පදය ගැන කතා කරනවා. හුයි කියලා කියන්නේ ඔයාට පුළුවන් විශේෂ හැකියාවක් ගැන කියද්දි තමයි හුයි කියන පදය පාවිච්චි කරන්නේ. හරිද, මේ ලෙසන් එකට අමතරව මේ කතා කරන දේවල්. හරි. හුයි කියන පදේ. හුයි. 我会唱歌。我会唱歌. මට පුළුවන් සින්දු කියන්න. 我会跳舞跳舞. මට පුළුවන් නටන්න. 我会跳舞. I can dance. I can sing song. I can speak Chinese. 我会说汉语。我会说汉语。 ඔයාට මට පුළුවන් චයිනීස් කතා කරන්න. 我会写汉字。මට පුළුවන් චයිනීස් අකුරු ලියන්න. 妈妈会做蛋糕。අම්මට පුළුවන් කේක් හදන්න. එතකොට මේ මොනවාද මේ? ඔයාට අපි කෙනෙක් විසින් ඇති කරගත්ත විශේෂ දේවල්, කුසලතා. කේක් හදනවා කියන එක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. චයිනීස් කතා කරනවා කියන එකත් හැමෝටම කතා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. චයිනීස්.